ආයිබෝවන් චුටි දුවේ පුතේ ඔන්න ටීචර් අදත් අලුත් පාඩමක් අරගෙන පුතාලගේ ගෙදරට ආවා. ඔන්න ඉතින් අද ටීචර් ගෙනාවේ 43 වෙනි පාඩම. අද ටීචර් ටිකක් වෙනස් මාතෘකාවක් ගැන පුතාලට කියා දෙන්නයි හදන්නේ. අද කාලේට ගොඩාක් ගැලපෙන මගේ පුතාලට මගේ පුතාගේ අම්මට තාත්තට ගොඩාක් ගැලපෙන පාඩමක් කියන්නයි හදන්නේ. මොනවද දන්නවද? වගා කරමු රට නගමු. පුතාලට ඇහුණාද? වගා කරමු රට නගමු. ඉතින් මේ පාඩමෙන් බලමු පුතාලට ටීචර් මොනවද කියලා දෙන්නේ කියලා. මගේ පුතාලා දුවල කැමති නේද අම්මට තාත්තට උදව් කරන්න. එහෙනම් අම්මයි තාත්තයි නිතරම කඩෙන් පුතාලට එළවලු පළතුරු ගේනවා ඇතිනේ. ඉතින් අපිට පුළුවන් කඩෙන් ගේන එක චුට්ටක් නතර කරලා අපේ වත්තේම වවන්න වවලා අම්මට තාත්තට උදව් කරන්න අපට පුළුවන්. ඉතින් ඒ කොහොමද අපි එහෙම කරන්න කියලා චුටි පුතාලට ටීචර් කියා දෙන්නයි මේ හදන්නේ. අපි මොනවද අපේ වත්තේ වවන්නේ? අපිට පුළුවන් අල්ලබතල, ආමඤ්ඤොක්ක, මෑට, දඹල, මිරිස්පල, කංකුම්, එතකොට පළතුරු ඒව වවන්න පුළුවන්. ඉතින් මගේ පුතාලට මේව වවන්න කාගේ හරි උදව් ඕනේ නේද? ඕ උදව් ඕනේ. ඒ වගේම අපේ වත්තේ ඉඩ ටික නම් තියෙන්නේ. අපි කොහොමද මේව වවන්නේ? අපිට පුළුවන් මගේ චූටි දුවේ පුතේ අපිට පුංචි මල් පෝච්චි තෝරා ගන්න පුළුවන්. ඒ වගේම අම්මා බින්දිලා ඉවත දමන වලං, පොල්ලෙලි, කැඩුණු බේසම්, ඒ වගේම බෑග් ඒවා තෝරා ගන්න පුළුවන්. ඒවට පස් දාලා ලස්සනට පුංචි පුංචි පැල හිටවන්න අපේ දරුවෝ දන්නවා. ඔන්න ටීචර් කියලා දෙනවා. මේ බලන්න පුතේ පුතාලා වගේම පුංචි බඩි නේද? එයා කොහෙද මේ යන්නේ? වගා කරලා තියෙන පාත්ති ළඟට තමයි මේ යන්නේ. බලන්නකෝ ඒ බබා මොනවද කරන්න හදන්නේ කියලා. දැක්ක නේද? අම්මට පැල හිටවන්න උදව් කරනවා. බලන්නකෝ එයා පුංචි පැලයක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් අම්මා හිටවනවා. එයා බලාගෙන ඉන්නවා. ඔන්න බලන්නකෝ. එයා තවත් වලක් කපන්න හදන්නේ පැල හිටවන්න. ඒ බලන්න. එයා පස්සරන් දානවා. මගේ පුතාලටත් පුළුවන් ඒ වගේ අම්මට උදව් කරන්න. ගෙදර තව වැඩිහිටියන්ට උදව් කරන්නත් පුළුවන්. ඔන්න බලන්නකෝ. එයා හරි නන්දුයි. දැක්ක නේද? පස්ස අරගෙන දාන හැටි. මගේ පුතාලා දන්නවා එහෙම කරන්න. දැක්ක නේද? ඔය බලන්න. දැන් එයා මොකද කරන්නේ කියලා. අන්න පුතේ. එයා හිටපු පැලවලට දැන් වතුර දාන්න. බාධනයක් හොයාගෙන මම පුතාලට පුළුවන් හිටපු පැලවලට වතුර දාන්න. ඔන්න බලන්න පුතේ පුතාලා හිටවන පැල වර්ග ලොකු වෙන හැටි. ඔය බලන්නකෝ දැල්ල ඉහෙලට යනවා, කොළ ලොකු වෙනවා. ඔය බලන්න මගේ පුතාලා හිටෙවුවම ඔන්නෝම තමයි ලොකු වෙන්නේ. පේනව නේද? බලන්න.
හිටවපු ගහ ඔන්න ලොකු වෙලා දැන් මල් පිපෙන. දැක්ක නේද? මුලින්ම පොහොට්ටු තිබුණා. ඊට පස්සේ ඔන්න මල් පිපෙන. ඔන්න මල් විපිලා තමයි පුතේ ගෙඩි හැදෙන්න පටන් ගන්න. ඔන්න බලන්නකෝ. දැක්ක නේද මගේ පුතාලා? මල් පිපෙනවා, ඊට පස්සේ ගෙඩි හැදෙනවා. දැන් ඉතින් පුතාලටත් පුළුවන් මේ වගේ දේවල් කරලා බලන්න. ටීචර් මීට ඉස්සරලා පුතාලට ගෙවතේ චාරිකාව කියලා පාඩමක් කරා. ඒ පාඩම ආයෙත් සැරයක් බලලා මම පුතාලට පුළුවන් ටීචර්ගේ channel එක subscribe කරන්න. මේ පාඩම් සියල්ලම යාළුවන්ට share කරන්න පුළුවන්. එතකොට යාළුවෝ පුතාගේ යාළුවෝ ඒ පාඩම් බලලා ඒකොල්ලෝ ඉගෙන ගන්න. හොඳයි. ආයෙත් දවසක මගේ පුතාලට අලුත් පාඩමක් අරගෙන ටීචර් ගෙදරට එන්න. ඉතින් සියලුම දෙනාට සුබම සුබ දවස.